Aibong ola හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to create the block for this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලට පුළුවන් කොහොමද මේ ගවුම ලස්සනට නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරන්නේ මද බුරුලක් සහිත බේසික් බ්ලොක් එක. ඉතින් ඔයාලා තවමත් මේ වීඩියෝ එක බලලා නැත්නම් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක මුලින් බලලා ඊට පස්සේ මේ ගවුම නිර්මාණය කරගන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න. ඉතින් මේ විදිහට මද බුරුලක් සහිත බේසික් බ්ලොක් එක අරගෙන ඔයාලට පෙන්වා දෙන පරිදි වට ඇඳ ගන්න ඕනේ. ඉතින් ඉන ඩාටයත් අංශ ඩාටයත් මේ විදිහට මම ලකුණු කරගෙන තියෙනවා. මෙතනදී මූලික කර පළලෙන් මම අඟලක් වැඩි කරගන්නවා. එතකොට අපේ කර පළල වෙනවා අඟල් 3මාරක්. ඒ වගේම කර ගැඹුර මම ගොඩාක් වැඩි කරගන්නේ නැති නිසා මං ගන්නෙ මේ විදිහට අඟල් 3මාරයි. දැන් මං උරහිසින් අඟල් භාගයක් අඩු කර ගන්නවා. දැන් අලුත් අත්කට මං ඇඳගත්තා. ඉතින් මේක නැම්මකට තමයි අපි කපා ගන්න ඕනේ. ඉතින් අපි කොටු හැඩති කරක් තමයි නිර්මාණය කරගෙන තියෙන්නේ. එතකොට අපේ සම්පූර්ණ කරපල්ල වෙනවා අඟල් 3මාරක්. කර ගැඹුර වෙනවා අඟල් 3මාරක්. ඔයාලා දැක්කා මං උරහිසින් අඟල් භාගයක් අඩු කරගත්තා. ඉතින් මේ විදිහට අපි වට කපා ගමු. ඉතින් ඔයාලට ඉන ඩාට් එක මහන්නේ නැතුව තියන්නත් පුළුවන්. ඉන ඩාට් එකේ අගය දීලා අංශ ඩාට් එක විතරක් මහ ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් ඉන ඩාට් එකේ අගයත් අංශයට දීලා එහෙම මහ ගන්න. ඉතින් ඔයාලට මක මද බුරුලක් ඇතිව නිර්මාණය කරන නිසා විවරයක් අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් පිටුපස කොටසත් මේ විදිහට මම වට ඇඳගෙන කර නිර්මාණය කරගන්න යනවා. මෙතනදී කර පළලින් මම අඟලක් වැඩි කරගත්තා. පිටුපස කර ගැඹුරත් ඔයාලා කැමති නම් ඉදිරිපස කර ගැඹුරට සමානව පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඉදිරිපසට වඩා අඩකලක් හෝ අඟල් භාගයක් අඩුවෙන් පිටුපස කර ගැඹුර නිර්මාණය කරගන්නත් පුළුවන්. ඉතින් මම මෙතනදී පිටුපස කර ගැඹුර විදිහට ගත්තේ අඟල් 3යි. කර පළලව මම අඟල් 1කින් වැඩි කරගෙන තියෙනවා. එතකොට මගේ කර පළල වෙනවා අඟල් 3මාරක්. ඊට පස්සේ මම උරහිසින් අඟල් භාගයක් මේ විදිහට අඩු කරලා අත්කට නිර්මාණය කරගත්තා. දැන් අපි වට කපා ගමු. දැන් අපි මේ කර වට මෙම්ම මැනගෙන එක දෙකින් වැඩි කර ගන්න ඕන. ඉතින් ඉදිරිපසයි පිටිපසයි මෙම්ම මම මේ විදිහට වෙන වෙනම මැනගෙන ලියා ගන්නවා. මට එනවා අඟල් 11ක්. ඉදිරිපසයි පිටිපසයි එක පැත්තකට තමයි මේ අඟල් 11 වෙන්නේ. ඉතින් 11 අපි දෙකෙන් වැඩි කරලා අඟල් 22ක් විදිහට හදාගෙන අපිට අවශ්‍ය කරන කේප් කොටසේ උස අපි තීරණය කරලා අපි ඒකට එකතු කර ගන්න ඕනේ. ඉතින් ඔයාලා ඉස්සල්ලාම මේ 22 බෙදා ගන්න ඕන 12.5යි කියන සූත්‍රයෙන්. ඊට පස්සේ තමයි ඒ ලැබෙන අරයට ඔයාලා කේප් කොටසේ උස එකතු කර ගන්න ඕනේ. ඉතින් ඔයාලා දන්නවා එක පැත්තක ආවේ අඟල් 11යි. ඒක මම දෙකෙන් වැඩි කරගත්තාම තමයි මට අඟල් 22 ආවේ. ඊට පස්සේ මම ඒක බෙදාගත්තා 12.5යි 6යි කියන සූත්‍රයෙන්. එතකොට මට ලැබෙන අරය තමයි 1.75. ඊට පස්සේ මම එකතු කරනවා අඟල් 7ක් මේ කේප් එකේ උසට. ඊට පස්සේ ඒ ලැබෙන සංඛ්‍යාව මම වැඩි කර ගන්නවා දෙකෙන්. ඒ රෙද්දට අවශ්‍ය කරන උසත් පළලත් හොයා ගන්න අවශ්‍ය නිසා. දැන් ඔයාලා සොයාගත්තේ 17.5 උසටත් පල්ලටත් අරගෙන ඒ වගේ රෙදි කොටස් දෙකක් කපාගෙන එක කොටසක් මත අනිත් කොටස තබලා දෙකට නමලා නැවතත් දෙකට නමලා ඔයාලට පුළුවන් සොයාගත්ත අරය මේ හතරට නමාගත්ත රෙදි කොටස් දෙක මත තියලා
ලකුණු කරලා වට කපා ගන්න. ඉතින් ඔයාලට ඒ විදිහට නිර්මාණය කරගන්නකොට ප්ලේයර් ගතිය හොඳින් ලබා ගන්න පුළුවන්. හැබැයි මෙතනදී මතක තියාගන්න ඔයාලට සීම් එකක් එනවා මේ දෙක මේ විදිහට ජොයින් කරගන්නකොට. ඉතින් මේ විදිහට සීම් එකක් සහිතව තමයි ඔයාලගේ කරවටායන මේ රපල් කොටස හදාගන්න වෙන්නේ. ඉතින් හොඳින් ඒ විදිහට ලස්සනට තියෙනවා. ඔයාලට මේ විදිහට අවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් 6.2.8 කියන සූත්‍රයෙන් බෙදාගෙන මේ රපල් කොටස හදා ගන්න. ඉතින් මේ විදිහට මේක ජොයින් කරගන්නකොට මතක තියාගන්න මේ ඔයාලගේ අඳින උරහිස ෂාප් එකට තියෙනව නම් චුට්ටක් ඒකෙන් 8න් එකක් ඔයාලා කපලා ඉවත් කරගන්න ඕනේ. ඉතින් අඟල් කාලක් හෝ නැත්නම් අරෙක් කාලක් ඒ කියන්නේ 8න් එකක් අපි මේ විදිහට යන්තමට කපලා ඉවත් කරනවා. මේ ෂාප් ගතිය අඩු කරලා. මොකද අපේ කරපාලල අපි අරගෙන තියෙනවා අඟල් 3මාරක්. මූලික කරපාලල අඟල් 2මාරයි. ඊට වඩා අපි තව අඟලක් වැඩිපුර ගත්තනේ. එතකොට අපිට ඇවිල්ලා තියෙනවා අපේ කරපාලල අඟල් 3මාරක්. ඉතින් මේ විදිහට අපි මේ කර උරහිස මූට්ටු කරලා තමයි මෙහෙන් වාසි තියලා උරහිස මූට්ටු කරලා තමයි මේ රපල් කොටස කරවටේ අල්ලගන්න ඕනේ. ඉතින් ඒක මතක තියාගන්න ඕනේ මේ ඉදිරිපස්සයි පිටිපස්සයි නැම්මට තමයි ඔයාලා කපාගෙන ඊට පස්සේ මෙහෙන් වාසි තියලා මේ උරහිස් දෙක මහලා අවසානයේ රපල් කොටස අල්ලගන්න ඕනේ. ඉතින් මේක කන පිටින් ඔයාලා අල්ලගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට කට් මාක් දාලා টොප් ස්ටිචින් එකක් වටේ ගහලා මේක පයිපින් එකක් නැතුව ෆේසින් නැතුව උනත් මහ ගන්න පුළුවන්. ඉතින් මේක පැත්තකනේ මම කපාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට මේක කන පිටින් අල්ල ගන්න පුළුවන්. ඊට පස්සේ කට් මාක් දාලා අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ 6.2.8න් මේක බෙදාගෙන කොහොමද මේ රපල් කොටස හදාගන්නේ කියලා. ඔයාලා දැක්ක එක පැත්තකට අඟල් 11යි. ඒක දෙකෙන් වැඩි කරගත්තාම අඟල් 22යි. ඊට පස්සේ ඒක මම බෙදාගත්ත 6.2.8යි කියන සූත්‍රයෙන්. එතකොට මට දැන් ලැබෙන ආරේ තමයි 3.5. ඒකට අඟල් 7ක් එකතු කරගන්නවා. ඒ ලැබෙන ගාන මම නැවත දෙකෙන් වැඩි කරගන්නවා. ඉතින් 3.5ට 7 එකතු කරගත්තාම මට එනවා 10.5. ඒක දෙකෙන් වැඩි කරගත්තාම මට එනවා 21ක්. ඉතින් මේ අඟල් 21ක් උසට අඟල් 21ක් පල්ලට රෙදි කොටසක් කපාගෙන ඒක දෙකට මුලින් නමාගෙන නැවතත් දෙකට නමාගෙන ඔයාලට පුළුවන් රපල් කොටසක් කපා ගන්න. දැන් ඔයාලට පේනවා මේ රපල් කොටසේ වැඩිපුර ප්ලේයර් ගතියක් නැහැ. ඉතින් ඔයාලට කැමති ප්ලේයර් හැඩයක් නිර්මාණය කරගන්න පුළුවන්. 12.5යි 6යි කියන සූත්‍රයෙන් යොදාගෙන හෝ 6.2.8යි කියන සූත්‍රයෙන් යොදාගෙන හෝ මේ විදිහට ඔයාලට පුළුවන් මේ රපල් කොටස මේ ගවුමට කරවටේ අල්ල ගන්න. දැන් අපි බලමු සාය කොටස නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඉතින් සායට අවශ්‍ය කරන ඉනවට අපි බෙදා ගන්නවා 6.2.8යි කියන සූත්‍රයෙන්. එතකොට මගේ ඉනවට වෙනවා අඟල් 28. ඒ පතුරෙන් ලබාගත් ඉනවට ඒක බෙදා ගන්න ඕන 6.2.8න්. ඊට පස්සේ ඔයාලට ලැබෙන ඒ අරයට ඔයාලා එකතු කර ගන්න ඕන සායේ උස. ඉතින් සායේ උස විදිහට 30ක් ගත්තොත් අපිට අවශ්‍ය වෙනවා අඟල් 34.5. එතකොට මේ 34.5 දෙකෙන් වැඩි කරගත්තාම අපිට ලැබෙන අඟල් 69 රෙද්දේ උස ලෙසටත් තව අඟල් 69 රෙද්දේ පළල ලෙසටත් අපි රෙදි කොටස අරගෙන ඒක මුලින් දෙකට නමලා නැවතත් දෙකට නමලා ඔයාලට පුළුවන් සාය කොටස නිර්මාණය කරගන්න. අරය කපලා ඉවත් කරලා. ඉතින් අමතක කරන්න එපා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම යාළුවොත් එක්ක share කරගන්න. ඔයාලගේ like එක ඒ වගේම වටිනා comment එක comment box එකේ දාන්නත් අමතක කරන්න එපා. ඉතින් චෝදනා යෝජනා ඔයාලට ඕන දෙයක් comments කරන්න පුළුවන්. ඉතින්
හැමෝම නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.